බොහොම උත්සාහයෙන් ජාතිය අමතා ප්‍රකාශයක් කළා ඊයේ. එය හඳුන්වනු ලැබුවේ සුභාරංචිය කියලා. මං හිතන්නේ ඒ සුභාරංචිය ප්‍රචාරයට පච්කිරීම සඳහා පූර්ව ප්‍රචාරක කටයුතු වෙනුවෙන් මත් රුපියල් කෝටියකට වැඩිය වියදම් කරන්න ඇති. ඒ සුභාරංචිය පිළිබඳව ප්‍රවෘත්තිය ප්‍රකාශ කරන්න, ප්‍රසිද්ධ කරන්න. එහෙම ප්‍රචාරය කළා. රටම බලාපොරොත්තු වෙලා හිටියා ඉතාමත් වැදගත් සුභාරංචියක් එතුමා ප්‍රකාශයට පත් කරාවි කියලා. නමුත් සත්‍ය වශයෙන්ම බලාපොරොත්තු වුණු ආකාරයේ සුභාරංචියක් එතුමාගේ කතාව තුළ පේන්න තිබුණේ නැහැ. පේන්න තිබිච්ච එකම දේ තමයි ණය ප්‍රතිව්‍යුහ ගත කරනවා කියන බර වචනයකට මුවා වෙලා ණය ගෙවන්න තියෙන කාලය තව ඩිංගක් එහාට කරගත්ත එක පමණයි. ගෙවන්න තියෙන ණය බර කන්දරාව එක ඩිංගක්වත් අඩු වෙලා නැහැ. ඒ ගෙවිය යුතුයි සත්‍ය වශයෙන්ම සුභාරංචිය වශයෙන් එතුමා ප්‍රකාශයට පත් කළේ අපායේ ඉන්ටර්වල් එක ඩිංගක් දික්ුණා කියන එක පමණයි. අපායේ ඉන්ටර්වල් එක දික්ුණා කියන්නේ දඬුවම ඉවත් වුණා කියන එක නෙවෙයි. පවත්නා තත්ත්වයටත් වඩා දරුණු විදියට අපායේ දඬුවමට මුළු රටම ගොදුරු වෙනවා. ඒක කිසිම සැකයක් නැහැ. මේ උනේ ඉන්ටර්වල් එක ඩිංගක් දිගුවීම පමණයි. ජනාධිපතිතුමා මේ පදවියේ වගකීම් භාරය පටන් ගන්නකොට බිලියන 80ක් පැවතුණු ඩොලර් බිලියන 80ක් පැවතුණු විදේශ ණය බර දැන් බිලියන 100ක් බවට පත් වෙලා තියෙනවා. ඒක සුභාරංචියක් නෙවෙයි. ඇත්තෙම එවන් අසුභාරංචි රාශියක් තමයි සුභාරංචි මුවාවෙන් එතුමාගෙන් රටට යොමු වුණේ ලැබුණේ. රටේ ජනතාව බලාපොරොත්තු වෙනවා සුභාරංචි. අපි ජනාධිපතිතුමාට ඉතාමත් කරුණාවෙන් මතක් කරලා දෙනවා. රට මේ ආකාරයෙන් බංකොලොත් භාවයට පත් කරන ලද, රටේ ආර්ථිකය විනාශ කරන ලද ආර්ථික ඝාතකයෝ, රට විනාශ කළ චෞර කණ්ඩායම් අත්තරංගුවට ගන්නවා කියන සුභාරංචිය ජනතාව බලාපොරොත්තු වෙනවා. ජනාධිපතිතුමා ඒ වෙනුවෙන් මහන්සි වෙන්න ඌමනාවක් නැහැ. කුමක් හේින්ද? රට බංකොලොත් කළ ආර්ථික ඝාතකයන් අධිකරණය විසින් ඉතාමත් පැහැදිලිව නම් කළා තියෙනවා. ඔබතුමාට තියෙන්නේ ඒකට අදාළ දඬුවම දෙන්න විතරයි. මහ බැංකු බැඳුම් කර වංචාව ඇතුළු කොට මේ රටේ පැහැරගත් කෝටි ප්‍රකෝටි ගණන් ධනය නැවතත් මේ රටේ මහ භාණ්ඩාගාරයට ලබා ගන්නවා කියන සුභාරංචිය රට බලාපොරොත්තු වෙනවා. රට මේ තරම් ආර්ථික අගාධයකට වැටී තිබෙන පරිසරය යටතේත් ප්‍රකෝටි ගණනින් බදු වංචා කරන, බදු නොගෙවා පැහැරහරින මධ්‍යසාර සමාගම් කීපයක් ඇතුළු මහා පරිමාණ සමාගම් වලින් නියමිත බදු අය කරනවා කියන සුභාරංචිය. එවැගේම ටෙලිකොම් ආයතනය, ලංකා විදුලිවල මණ්ඩලය වැනි ලාභ ලබන මේ රටේ ජනතාවගේ සම්පත් කුණු කොල්ලයට විදේශ සමාගම් වලට විකුණන්නේ නැහැ කියන සුභාරංචිය. සාමාන්‍ය ජනතාවගේ ජීවිතය පවත්වාගෙන යාම සඳහා ජීවන බර අඩු කරනවා කියන සුභාරංචිය. විඳ දරාගත නොහැකිව මහත්
දුකට වේදනාවට මහජනතාව පත් කරන මේ අසීමිත බදු බර අඩු කරනවා කියන සුභාරංචිය. මෙන්න මේව තමයි සුභාරංචි. මේ සුභාරංචි ඔබ රටට දුන්නොත් ඒ අනුව ක්‍රියා කළොත් කිසිම සැකයක් නැහැ. අර හුණුවටේ කතාවේ අසඩක් කියාපු කාරණය කිසිම සැකයක් නැහැ ඉටු වෙනවා ඇති. යමක් යමෙකුට අයිති නම් එය ඔහුටම පැවරිය යුතුය. ඔව්, ඔබ මෙවන් සුභාරංචි රටට දුන්නොත් ඒ අනුව ක්‍රියාත්මක කළොත් මේ රටේ ඉදිරි ආධිපත්‍යයත් අයිති ඔබටමයි. ජනතාව කිසිම සැකයක් නැහැ ඔබ තුමන්ට ජනාධිපති පදවිය පුද කරනවා ලබා දෙනවා කියන බවට කිසිම සැකයක් නැහැ. හැබැයි ජනතාව බලාපොරොත්තු වන මේ සුභාරංචි ලබා දෙන්න එහෙම නැතුව අපායේ ඉන්ටර්වල් එක ඩිංගකට කල් දාගත්තා කියන එක සුභාරංචියක් වන්නේ නැහැ. Asian Mirror.lk